Good morning ළමයි. මං මේ පූස් පැටියත් එක්ක සමනල්ලු ටිකක් බලන්න යන්නේ. මේ බලන් ඉන්න මං එනකල් තමයි. මේ වද දෙන්න එපා හරිද? වද දුන්නොත් එහෙම රැවුල ගලවලා දෙනවා අතට. ඔය ඉතින් කැමරාවෙන් අයින් වෙයන් බං. උඹ හිතන් ඉන්නේ උඹ නිලියක් කියලා. චුට්ටක් එහාට වෙයන්කෝ. ඉතින් සමනැල්ලු නෙවෙයි ළමයි, මූ දිහා තමයි බලන් ඉන්නේ. මූට තටු දෙකක් හයි කරලා මල් පැණි බොන යවුවනම් හරි. එහාට වෙයන් මගේ සමනැල්ලුන්ට බාධා කරොත් ඉතින් එහෙම දෙන්නේ නෑ සාලයෝ. කොකෝ කොකෝ එහාට වෙන්න, එහාට වෙන්න. අන්න අතන සමනලෙක් ඉන්නවා ළමයි. මේ යකත් එක්ක බෑ ඔය. එහාට වෙලා උඹට මං කිව්වේ මගේ හෙල්ප් එකට පිටිපස්සෙන් එන්න කියලා. හරි. උඹ අයියෝ ඔයා ගියානේ, මේ යකත් එක්ක බෑ, මූ එතෙන්ට පයින්නවනේ. අයියෝ ඔයත් ගියා. ෂේට්. හා හා මෙයා නම් හරි ලස්සනයි නේද ළමයි. පූස් එහාට වෙන්න. අයියෝ ඔයත් එක්ක බෑ අප්පා. නේ මෙයා නම් ලස්සනයි. මූත් එක්ක නම් සමනැල්ලු බලන්න එන්න හොඳ නෑ. ආ හා මෙයා නම් යන එකක් නෑ. පූස් එහාට වෙලා ඉන්න. සාලයෝ දෙන්නේ නෑ, සාලයෝ දෙන්නේ නෑ. මූව මට අල්ලගන්න දෙන්න. අනේ බලන්න ළමයි, ආ හරි ලස්සනයි. අයියෝ අයියෝ ඒ එහාට වෙන්න, එහාට වෙන්න. මූත් එක්ක බෑ ළමයි..